අපි එහෙනම් අද බලමු YouTube එකේ වීඩියෝ එකක් ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න ඇප් එකක් නැතුව. YouTube එකට ගිහිල්ලා දැන් මේ වීඩියෝ එක ගිහිල්ලා හිතමු ඩවුන්ලෝඩ් කරගන්න ඕන. අපි මේකේ ලින්ක් එක කොපි කරගන්න ඕන ගිහිල්ලා. ලින්ක් එක කොපි කරගෙන පස්සේ අපි මේකේ කොපි කරගෙන අපි යන් Chrome එකට ගිහිල්ලා එතනින් අපි දාමු YouTube video download. ඊට පස්සේ මේ යන්න මෙන්න මේ ඇප් එක තමයි හරියටම වැඩ කරන්නේ. ක්වොලිටි එකම තියෙනවා. මෙන්න මේ තියෙන වීඩියෝ ඩවුන්ලෝඩ් YouTube එකේ මේකට ගිහිල්ලා ලින්ක් එක ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරලා මෙතනින් ඩවුන්ලෝඩ් කියලා ඔබන්න. දැන් අපි ගිහිල්ලා ඊට පස්සේ මේකේ සේව් ඔබන්න. මේ සේව් කියලා. එබුවහම දැන් ඔන්න බලන්න වීඩියෝ එක තප්පර ගානකින් ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ.